මේ ක්‍රීඩාව කටගැස්ම ස්පෝර්ට්ස් මසාලා නැවත. අද කාගේද වෙඩින් එක? ගොඩක් වෙලාවට කියන සින්දුව අපි කවුරුද කියන්නේ? මෙයා කරදර කරනවද ඔයාලට? මෙයා වදව ප්‍රශ්නේ වෙයි. අපි තින්න ගන් ඉන්නා ඉතින් බලන්න. අපි තින්නවා ඉතින් ඔයගොල්ලොත් ඉන්නවා එතකොට වෙනසක් නැහැ. මේ බේරත් යාගෙන ඉන්නවා මේ නම කියමුකෝ. ෂේ රශිල කැමික මිනෝ ආන්ජල සපොන් අරුෂ සවල් සහභාගී වුණාද? දැන් ෆයිනල් තියෙනවා 400 රිලේ එකේ. under 16 වල ෆයිනල් ආවා මේ 400 වලින් මල්ලි කෙනෙක්. මොන හොඳ දැනක් තියෙනවා ස්කෝල්. සෑහෙන කාලෙක ඉන්නේ මං හිතන්නේ ජොන්ට අපිට තිබෙත අවුරුද්දකින් විතර. කොහොමද ඉතින් මේ තරඟවලි? ඇත්තටම තිබ්බේ කොහොමද අපි 15 හිටියේ. अथ्लेटिक कलिंग पड़ी लोगोड़े इस तरह मैं मीटे कथा कर लाऊ मैं मुना दो साप अगर नहीं सो मैं फाटक रहे डिस्क रहे साप आए हुए ना एक दे इवर है मैं रग्बी हम कहाँ आते रग्बी पर लेकिन एंड के लगी हुई है ना बेकार रिंग क्या बताइए ऐ क्या रिंग आपको एक बड़ा बयान का ही किया लामा लेवर ने मैं बयान का ही किया मैं रग्बी के नहीं लास्ट क्रीडा वाकी थी मैं वो क्या कर दिया गया ना मैं मन्नंगे रग्बी कहाँ नमोड़ ඉස්සලා ඉස්සලා හැංගිලා හිටපු මේ තුන්දෙනෙක් අහුන මට නම කියමුකෝ ඇන්ඩ්‍රෝ මොකද සාපකු නිසව් වන්ට නර්ල් කොහොමද ඉතින් මේ දක්ෂතාවය සෙමියේ 3rd semi final මේ තව දෙනෙක් මේ පැත්තේ ඉන්නවා මේ දෙනෙකුට තාම ඉතින් මේ නම කියන්නකෝ සිතුවිලි මොකද සාපකු නිසව් 100 200 කොහොමද දක්ෂතාවය හීට් එක 11.9 නැද්දුව මේ ලේසිද මේ වගේ යවුවක දුවන එක නෑ අමාරුයි කොච්චර අමාරුද මේ කලන්ද දන්නවයි කලන්දේ දැම්මේ නැහැ නේ උනාට දැම්මේ මොනවද යාළුවා කියන්නේ මම හොඳ ඉවෙන්ට් එකක් කියලා ක්‍රීඩාව ගැනද නැත්නම් වෙන දෙයක්ද කතා කරේ ක්‍රීඩාව ගැන ක්‍රීඩාවේ හැටි ඔය තාම හොඳයි නම මොකද්ද අපේ මේ ඉවෙන්ට්ස් ලේට් වෙන්නේ ඇයි හරි ටයිම් එකට ෂෙඩියුල් එකට යන්නේ නැති විදිහ අපි එකට කතා කරා නම රණති සත්ති මොකද ඉවෙන්ට්ස් හයි ජම්ප් 100 මීටර් හර්ඩල්ස් විසාකා විද්‍යාලයේ මේ වෙනකොට දක්ෂතා කොහොමද මේ තරගාවලිය ඇතුලේ අපේ ජැව්ලින් එකේ ෆස්ට් ප්ලේස් එකක් තියෙනවා තව 400 විත් 100 මීටර්ස් අන්තිම 20 සෙකන්ඩ් ප්ලේස් තියෙනවා හයි ජම්ප් 3rd ප්ලේස් ඔබ මෙච්චර වෙලා කතා කරා එයාගේ අම්මා කවුද කියලා එයා කිව්වේ නෑ අපි අහලා බලමු එයාගේ අම්මගේ නම මොකක්ද කියලා මගේ අම්මගේ නම ශ්‍රියානි කුලවංශ මේ ඇයි ශ්‍රියානි කුලවංශ ප්‍රසිද්ධ එයාට තමයි ශ්‍රී ලංකන් උයි සවුත් ඒෂියන් උයි රෙකෝඩ් එක තියෙන්නේ 100 මීටර් හර්ඩල්ස් දැන් ඔයත් ඒයි සවුම කරනවා නේ ඔව් මම අද මේ ෆයිනල් එකේ වැටුණා ෆයිනල් එකේ වැටුණා ඒත් අපි බලාපොරොත්තු වෙනවා ඕල් අයිලන්ඩ් මීට් එකේ ෆස්ට් ප්ලේස් ගන්න. කඩුළු මතින් පැන දුවන එක ජාන වලින් එනවද? ජාන වලින් විතරක් නෙමෙයි චේන් කරලා අපි තව ඩෙවලොප් කර ගන්න ඕනේ. ඒක හැම ගොඩක් කැපකිරීමක් කරන්න ඕනේ. කැපකිරීම කරනවද? ඒකටම කැපකිරීම කරන්න අම්මා වගේම ජයග්‍රහණ ගේන්නත් පුළුවන් වෙයි වාට. ඇවිදගෙන යනකොට මේ විශේෂ ක්‍රීඩිකාවක් හම්බුණා මේ කතා කරලා බලමු මේ මුලින්ම නම කියන්නකෝ මෙහන්ස පාර්ණ ලියනගේ ඇයි මේවා විශේෂද මම 100 මීටර් හර්ඩල් under 16 එක දිනවා අන්නේ ඉන්න තමයි මේ විශේෂ ඉතින් කියමුකෝ කොහොමද මේ කන්ඩිෂන්ස් හට දුවන එක ලේසිද අපෝ නෑ ඒක අමාරු අමාරුයි ගොඩක් කැපකිරීම කරන්න තියෙනවා ඒක ගොඩක් අමාරුයි වැටුනොත් ඒක ආපහු දුවන්න බෑ රිද්ම් එකක් තියන්න ඕනේ ගොඩක් දේව බලන්න ඕනේ දෙවන කොට හර්ඩ් ගොඩ කාලේ ඉවෙන්ට්ස් ඉබ්බෙත් නැති ඉඳා ප්‍රැක්ටිසස් එහෙම කොහොමද කරේ හැම උදේ ඇවිල්ලා මෙතනට ඇවිල්ලා කරලා ඊට පස්සේ අපි ග්‍රවුන්ඩ් එකෙත් කරලා ඒ ගොඩක් ප්‍රැක්ටිස් කියලා එහෙම ගොඩක් ප්‍රැක්ටිස් කළා තමයි එයා ෆස්ට් වෙලා ගියේ මේ මොකද ඉස්කෝලේ
සන් ජෝෂප් බාලිකා කෑගල්ල. කෑගල්ල සන්ත ජෝෂප් බාලිකා විද්‍යාලයේ කට්ටිය තමයි මේ නිදාගෙන ඉන්නේ. මේ මහන්සියදී මං ඉඳන් ගොඩක් දුර ඉඳන් ආවනේ. කියමුද ඔයගොල්ලෝ මොනවද සහභාගී වෙන්නේ සවුකල්? 100 meters hurdle එකට 100 400 relay එකට තව event වලට සහභාගී වෙනවා. අනේ තේන්නේ කොහෙද? මේ නිදිමතයිලු ඉතින් මේ අර කිව්වනේ කෑගල්ල ඉඳන් ආවේ කියලා එහෙනම් සෑහෙන නිදිමතයි කට්ටියටම. මේ නම කියමුකෝ. සසන ලීලාරත්න. මොනවද සහභාගී වෙන්නේ සවු? මම 100 meter hurdles එක සර්. කොහොමද දක්ෂතාවය? මම සිලෙක්ට් නෑ ෆයිනල් සිලෙක්ට් වෙන්නේ නෑ. කොහොමද ප්‍රැක්ටිසස් එහෙම කරගන්න පුළුවන් වුණාද? ඔව් ඒක ප්‍රශ්නයක් නෑ. මේ වගේ ලොකු විසවකට ආවම දැන් සෑහෙන්න පිරිසක් ඉන්නවා. තරඟකාරීත්වය කොයි වගේද? අවුවේ දුවන එක ලේසිද කියන්නකෝ. අමාරුයි. මේ අපේ ගුරුවරයාක් මේ මොනිස් කොලේද වැඩ කරන්නේ? විශාකා විද්‍යාලයේ කොළඹ. නම කියන්න බලන්න. අශිනි වැලිකල. කොහොමද විශාකා විද්‍යාලයේ දස්කම් මේ තරගාවලිය? ඇත්තටම මේ චෝන් ටාප් එකකින් අවුරුදු දෙකක විතර බ්‍රේක් එකකින් පස්සේ මේ ඇත්තටම හොඳ සංවිධානයක් එක තරඟේ තිබ්බා. ඇත්තටම අපේ දක්ෂතා හොඳ මට්ටමක තියෙනවා. එහෙත් තව වර්ධනය කරගන්න ඕනේ. දැන් මාස්ටර් ඉන් චාර්ජ් කෙනෙක් හැටියට ඔයාගේ රාජකාරිය මොකද්ද මේ දරුවොත් එක්ක මේ ක්‍රීඩාව ඉස්සරහට අරගෙන යන්න? ඇත්තටම මාස්ටර් ඉන් චාර්ජ් කෙනෙක් විදිහට තව පාසලේ මළල ක්‍රීඩා වර්ධනය කරන්න පුළුවන් හැමදේම කරනවා. ඒ වගේම මේ කනිෂ්ඨ ක්‍රීඩිකාව මේ වෙනකොට හදනවා. එතකොට මේ කනිෂ්ඨ මළල ක්‍රීඩා ශූරතාවයේ තියෙන 29:30 පළවෙනිදා බණ්ඩාරක මේකට හොඳ සූදානමකින් ඉන්නවා මේ වෙනකොට. මේ දැකලා පුරුදු වුණා කම් වුණා අවුරුදු ගානකට පස්සේ ඉතින් කොහොමද? හොඳයි. මේ තාමත් ඉස්කෝල යනවද? නෑ දැන් ඉවරයි. ඒක තමයි මාත් බැලුවේ මේ මෙච්චරකල් ඉස්කෝල යනවද කියලා. කියමු ඉතින් ඔයා කොහමද මේ සම්බන්ධ වෙන්නේ අද මෙතනට? මොකද? අද මෙතනට ආවේ? නෑ නේද ඉස්කෝල යන්නේ නැත්තම්. මේක ඉස්කෝල ඉවෙන්ට් එකක් නං. ඇයි මේක දුවන්නේ? කොහොමද under 22 age group එකේ ගියේ? ප්‍රැක්ටිසස් එහෙම කරගන්න පුළුවන් වුණාද? එලේසර්ගේ නතර කළා තිබුණා. පස්සේ වටන් ගත්තා ටික ටික. ඉස්සරහට ගොඩක් ඉන්ටර්නැෂනල් ඉවෙන්ට්ස් එනවා නේද? ඔව් තියෙනවා. මොනවාගේ සූදානම්ද තියෙන්නේ ඉතින්? නැෂනල් ට්‍රයල් එක තියෙනවා මාර්ච් වල. ඒකට තමයි ට්‍රේනින් කරන්න හදන්නේ. අපි මේ අපේ දෙමාපියෝ ගිහලා බලමු. දෙමාපියෙක් හැටියට මොකද හිතෙන්නේ ළමයි මේ වගේ දස්කම් දක්වනකොට තරගාවලියක? ඇත්තම දෙමාපියෝ වශයෙන් හරිම සන්තෝෂ වෙන්නේ හැම දෙමාපියෙක්ම ළමයිට උදව් කරන්න ඕනේ. මේ ක්‍රීඩාව දිගටම ගෙනියන්න ළමයිගේ ශරීරයට සෞඛ්‍යයට හැම දෙයකටම මේ ක්‍රීඩාව හොඳයි. මේ ගුරුකුල විද්‍යාලයේ ළමයි තමයි මේ ඉන්නේ. මේගොල්ලෝ ටිකක් කතා කරන්න හරිම කැමති. එහෙනම් අපි ඒගොල්ලගේ නම් ටික අහමු. ජනන් අනීෂා හිමාෂි. මොනවාද සහභාගී වෙච්ච ඉස්සව්? රිලේ වලට හිටියේ 100 රිලේ වලට. 5000 දිව්වා රිලේ දිව්වා. ගුරුකුල විද්‍යාලේ ක්‍රිකට් වලට ප්‍රසිද්ධයි නේ. කාන්තා ක්‍රිකට් නැද්ද? හැදුවොත් කැමතිද? කාන්තා ක්‍රිකට් වලට ඉඩක් තියෙනවනේ ගුරුකුල විද්‍යාලේ. නම් ටික කියන්න මල්ලි. මම ඔෂිත. වෙනුර අවන්ත. ශාමික. විහඟ. මේ වෙනකොට කඳාන ඉතාලම ලෝකේ බැබලෙන තැනකට ගෙනල්ලා ඉන්න ක්‍රිකට් ක්‍රීඩකව දෙන්නෙක් ඉන්නවා. කවුද? මහේෂ් තීක්ෂණයි. දුෂ්මන්ත චමීර කියලා එක්කෙනෙක් දන්නවද? අයත් කඳාන නේද? එතකොට ඔයගොල්ලෝ ක්‍රිකට් ගහන්න කැමතිද? කැමති. ඉතින් ඇයි මල්ල ක්‍රීඩා කරන්නේ? මේකට තමයි වැඩියෙන්ම ආස. එහෙම අයත් ඉන්න ඕනේ ක්‍රිකට් වලට වැඩිය මල්ල ක්‍රීඩාවටත් ආසයි. ගාල්ල කිව්වම මතක් වෙන පළවෙනි පාසල් කීපෙන් එකක් තමයි මහින්ද විද්‍යාලේ. මේ ඉන්නේ එහි ශිෂ්‍යෝ ටිකක්. නම් ටික අහමු. මල්ෂ. සහස්. අවිෂ්ක. මන්ඩියස්. හොඳයි. දැන් කොහොමද මේ වෙනකොට දක්වලා තියෙන දස්කම්? මම 400 එකේ 3rd එක. හීට් එකේ. බෙරක් ගහන්න නේද කතා කරන්න බැරිද? ගගා කතා කරලා පොඩි තාලයක් තියෙනවා නේ. කොහමද බෙර ගහන්න ඉගෙන ගත්තේ? අනේවත්. ආසයිද? ආසයි. නම්ස් ගන්න කැමතිද? නෑ. ඔව් මේ මල්ලි DS නායක විද්‍යාලේ. මොනවද මල්ලි කරපු ඉවෙන්ට් එක? ඩිස්කස් ට්‍රෝ.
Nama yang uang DS kira ni kau nama kian tu? Shenatesha. Mata apa ni itu nama DS ni naik kira nama. Iskole, kita kreda world presisi dah kriket world ready. Mereka nak kita kau muda, mereka malak kreda world penting tiada daskam. Honda ini, dan nama bodoh team ini bodoh berharap tiada nama. Ini, dalam khatia ini place gahana, khatia gahana. Dalam ini bodoh team ini bodoh berharap ini ilang kau rute abis video dah honda ini na. Oh, labanah parah honda ini. Oh, apa itu nak kata agak-agak hiti, mereka agi daskam kena, tapi mana nama handa beri una. Makai nama YD Nadur Ransi. Wah, mana tu kerana kita events? Meter atas iya, meter atas panji. Malam ini awal tu kita lagi uah. Ini laban awal tu aliti daskam beri kerana mana mana doa kerana don. Entahlah, ini mama tama atletik kalau tak villa practice kerana masa ya. Ini masa yang kedua tu mami dah terapi kerana masa tu ya, magi school coach lah, magi school teacher lah, magi terapi thanks kerana. Ilang kepala, loko dek kerana bawa. Anda take kami first second third atau terakhir entahnya balap urutan. Cricket tu honda, atletik tu honda. Then nanti terima cricket sama honda kira. Kau muda sekolah daksata? Honda. Isi patenya kat tiga minggu tu hema kesiak na? Hema dek ena isi paten kat. What happened to your hand? Yes, so I was running my relay and then I fell down. Peters kian rugby itu rannya me, cricket itu rannya me, athletics kian Peters tamai, nama kat mali. Sadish. Kau orang tarik kau rute hema dana pati panti, lama inte vitara, kila marat goda kehilat ino ege kai. Nenek ege kisi me. Tarikan ne. Anjuran nanti sekolah nanti me gate widya le. Sri Lanka me me nukut inna meter pandha sa dah dah isure. Tamat pasal kredit ke kita am santosa huwa hamu bi.